අයිබෝවන් වෙල්කම් ටු මස්සිනාස් කිචන්. ඔන්න ලෝකේ ඉන්න ඔක්කොම පෝක් ලවර්ස්ලා ටික මස්සිනාගේ කිචන් එකට ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම විශේෂයෙන්ම සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි එකේ අපේ ආදරණීය යාළුවෝ ටික විශේෂයෙන්ම පිළිගන්නවා මස්සිනාගේ කිචන් එකට. මොකද ඕගොල්ලෝගේ ගොඩාක් ප්‍රශ්න මම දැකලා තියෙනවා සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි එකේදී කොහොම බ්ලැක් පෝක් කරි එකක් කොහොමද හදාගන්නේ. ඒ වගේ ගොඩාක් ප්‍රශ්න දැකලා තියෙනවා. ඒ වගේම අපේ යාළුවෝ පෝක් වලට ගොඩක් ආදරෙයි, පෝක් ගොඩක් රස විඳින යාළුවෝ ටිකක් ඉන්නවා මුළු ලෝකෙ වටෙම එකතු වෙලා අඩුම කාලෙකදී මං හිතන්නේ වැඩිම පිරිසක් එකතු කරගත්ත පේජ් එකක් විදියට ආදරෙන් මතක් කරන්න පුළුවන් සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි එක. මේක බලන කවුරු හරි ඉන්නවා නම් සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි එකේ නැති ගිහිල්ලා Facebook එකට සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි කියලා සර්ච් කරලා බලන්න. ඔයගොල්ලන්ට ලෝකෙ වටේම තියෙන රෙසිපීස් දැනගන්න පුළුවන් එකම තැන තමයි පෝක් ගැන සිලෝන් පෝක් ලවර්ස් සොසයිටි එක. ඒ නිසා අදම ගිහිල්ලා ඇඩ් වෙන්න කියලා ඔයගොල්ලන්ටත් ආරාධනා කරනවා. මේකේ බලන මේ වීඩියෝ එක බලන කවුරු හරි ඇඩ් වෙලා නැති කෙනෙක් ඉන්නවනම් එහෙනම් ඔයගොල්ලෝ ආදරෙන් පිළිගත්තා වගේම අපි බලමු මේ පෝක් එකක් කොහමද බ්ලැක් කරි එකක් විදියට හදාගන්න කියලා. මුලින්ම අපිට අවශ්‍ය මොනවද කියලා අපි මුලින්ම බලාගමු. මේ තියෙන පෝක් එක අපි මුලින්ම අරන් තිනවා. මෙතන තියෙනවා කිලෝ 1.700ක් විතර. මම මෙහි තෙල් ගතියට ගොඩක් ඉංග්ලන්ඩ් වල හොයාගන්න අමාරුයි තෙල් කෑල්ල තියෙන පෝක්. ඒ නිසා ටිකක් හම්බුණා තෙල් කෑල්ලක් තියෙන. ඒකම මම ගත්තා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ කියන්නේ මෙච්චරවත් තෙල් ප්‍රමාණයක් නැහැ. මෙහි පෝක් වල ගොඩක් මස් තියෙන්නේ. ලංකාවේ නම් ගොඩක් වෙලාවට තෙල් තියෙන්නේ මස් නැහැ කියලා අපි ඉස්සර ලංකාවේ ගොඩක් කචල් දානවා මතකයි රෙස්ටොරන්ට් වලදී. මේ වගේ අරගෙන තියෙන පෝක් ප්‍රමාණයක්. ඒ නිසා මට කියන්න වෙනවා ඔයගොල්ලන්ට මේ රෙසිපි එක මට හරියටම ඔයගොල්ලෝගේ පමණට ඔයගොල්ලන්ට මෙෂර් කරගන්න වෙනවා. මේක ඔයගොල්ලෝ හදද්දී ඔයගොල්ලෝ කිලෝ එකක් ගන්නවා නම් මේක අඩුවෙන් ගන්න පුළුවන් මම කියන දේවල්. කිලෝ එකකට වැඩියෙන් ගන්නවා නම් වැඩියෙන් ගන්න පුළුවන්. මේ රයිට් මේ විදිහට අරගෙන තියෙන පෝක් ටික ඊට පස්සේ අරගෙන තියෙනවා තක්කලි ගෙඩි දෙකක් විතර කපලා අරගෙන තියෙනවා. ඊට පස්සේ අරගෙන තියෙනවා ලුණු ගෙඩි දෙකක් විතර ලියාගෙන ඊට පස්සේ අරගෙන තියෙනවා සුදු ලුණු පහක් කරගත්තා. පහක් විතර අරගෙන තියෙනවා. ඊට පස්සේ අරගෙන තියෙනවා අමු මිරිස් කරල් 7ක්. මොකද මේක පොඩි 3ක් විතර මට හම්බුණා. ඒ නිසා පොඩි එකයි ලොකු 4ක් විතර අරන් තියෙනවා. මේ ඊට පස්සේ මේකට අවශ්‍යම දේ තමයි මෙන්න මස්සිනායි කිචන් එකේ ඕගොල්ලන්ට මම දවසක හදලා පෙන්නන්නම්. මේක නැතුව බ්ලැක් පෝක් කරි එකක් හදන්න හරි අමාරු දෙයක්. තවත් දෙයක් තියෙනවා. ඒකයි මේක අනිවාර්යෙන්ම ඕනේ. මේක තමයි බ්ලැක් කරි පවුඩර් එක. මේක මම හදපු බ්ලැක් කරි පවුඩර් එකක්. මම කියන්නම් ඕන හදන විදිය රෙසිපි එක කාට ඕනේ නම්. මොකද කඩේ ගන්න එකට වඩා ඇත්තටම රසයි. ඊට පස්සේ අපිට අවශ්‍යයි මෙන්න මේ වගේ ඉඟුරු කෑල්ලක් මම තලාගෙන අරන් තියෙනවා. ඊට පස්සේ කරන මුංගු, ඊට පස්සේ කරාමුණ ඇටි, මේක ඇවිල්ලා මිරිස් කුඩු, ඊට පස්සේ අමු තුන පහ, ගොරක, ඒ වගේම ගම්බිරිස්, කරපිංචා, ඊට පස්සේ මේ තියෙන්නේ සියඹලා ජූස් එකක් හදාගෙන තියෙනවා මම. ඊට පස්සේ මේ තියෙන්නේ පොල් කිරි. ඊට පස්සේ තියෙන මෙන්න මේක නැතුවත් අපිට බ්ලැක් කරි එකක් හදාගන්න ටිකක් අමාරුයි. නමුත් පුළුවන් වෙනවනම් මේක දාපුවා හරිම රසයි. ඒ වගේම මේ තියෙන්නේ පොල් සහ හාල් බැදලා කුඩු කරලා. ඊට පස්සේ මම අරගෙන තියෙනවා කෑලි මිරිස්. මේ වගේ ප්‍රමාණයක් කෑලි මිරිස් මම දානකොට කියන්න කොච්චරක් දානවද කියලා. ඔන්න ඔය ටික තමයි අපිට අවශ්‍ය ටික බ්ලැක් කරි පෝක් එක හදාගන්න. මේ බ්ලැක් පෝක් කරි එකේ රස හරිම රසයක් තියෙනවා අනිත් පෝක් කරි වලට වඩා. එහෙනම් අපි වෝක් එකට යන් කොහමද මස්සිනාගේ කිචන් එකේ බ්ලැක් පෝක් කරි එකක් හදන්නේ කියලා බලන්න. වෝක් එකට යන්න කලින් අපිට කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි පෝක් එක සීසන් කරගන්න ඕන. මේ සීසන් එකේදී තමයි අපිට වැඩි හරියක් අපේ ටේස්ට් එක හොඳට හදාගන්න පුළුවන් වෙන්නේ. මම සූදානම් වෙනවා පෝක් එක සීසන් කරගන්න. මම කියලා දෙන්නම් කොහොමද පෝක් එක සීසන් කරගන්නේ කියලා. මොකද පෝක් එක සීසන් කරගන්න එක තමයි වැදගත්ම දේ පෝක් කරි එක හදද්දී. අපි ඉස්සෙල්ලාම පෝක් ටික එකතු කරගන්නවා. මේ වගේ භාජනයකට වතුර ටික බේරලා එකතු කරගන්න මතක තියාගන්න. රයිට් ඊට පස්සේ අපි සූදානම් වෙනවා ලුණු. ඉස්සෙල්ලා මතක් කරන්න අමතකුණා ලුණු. ලුණු සාමාන්‍යයෙන් මේ සැඳි මේ කිලෝ එකේ ප්‍රමාණයට නම් මේ සැඳි 3ක් විතර මම හිතන්නේ. රයිට් ඊට පස්සේ අපි දාගන්නවා ගම්මිරිස්. ගම්මිරිස් මේ සැඳි කමාරක්. මෙන්න අවශ්‍යම දේ බ්ලැක් කරි පවුඩර් එකෙන් තමයි මම පෝක් එක සීසන් කරන්න වැඩි හරියක් යොදාගන්නේ. රයිට් මම දාගන්නවා බ්ලැක් කරි පවුඩර් එක.
මෙසැදි 2යි මෙසැදි 3ක් දාගන්නවා. මෙන්න මම සීසන් කරගත්ත එක මේක මම පැය භාගයක් විතර මේ විදිහට තද කරලා ඉවරලා තියාගන්නවා. ඊට පස්සේ අපි වෝක් එකේදී හම්බෙමු. රයිට් අපි එන වෝක් එකේ වැඩ පටන් ගමු. මුලින්ම මේ වගේ අපි පොට් එකක් ලිපේ තියලා අපි ඔයිල් එකතු කරගන්නවා. ඔයිල් මට පෙන්වන්න බැරුණා. ඒ නිසා අපි ඔයිල් සහ වතුර මට පෙන්වන්න බැරුණා. අපේ රෙසිපි එක පෙන්වන වෙලාවේ අපි ඔයිල් මේ විදිහට ගොඩක් දාගන්න නැහැ. සාමාන්‍ය ප්‍රමාණයක් මේ වගේ ප්‍රමාණයක් කිලෝ එකකට වඩා අඩුට්ටක් දාගමු. මේ වගේ ප්‍රමාණයක් ඔයිල් මම මගේ රෙසිපි එකට අනුව මම යොදා ගන්නවා. ඔයිල් ටික රත් වෙගෙන එනකොට මම මුලින්ම දාගන්නවා මේකට ගොරක ටික. මේ ගොරක ටික දාගන්නේ ගොරක බැදුනම හොඳ කලර් එකක් එනවා ඩිෂ් එකට. ඒ වගේම හොඳ රසයක් එනවා. ඇඹුල් රසයක් එනවා. ඊට පස්සේ මම එහෙමම දාගන්නවා මේකට මිරිස් කුඩු ටික. මිරිස් කුඩු මේ සෑදී 2මාරක් විතර ප්‍රමාණය. ඊට පස්සේ මම දාගන්නවා අමු තුන පහ ටික. ඒකම මම දාගන්නවා කරන මුංගු සහ කරාමු රැටි ඉඟුරු කෑල්ල. ඊට පස්සේ මෙන්න කරපිංචා ටික දාගන්නවා. ගින්දර ප්‍රමාණය බලන ගමන් මේක කරන්න වෙනවා අපිට. ඊට පස්සේ මම දාගන්නවා සුදු ලුණු ටික. ඒකම මම දාගන්නවා ලුණු සහ තක්කලි අපේ ඔක්කොම මේ විදියට එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා. රස පදමට ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒකම කැල්මිරිස් මෙසෙන්දා පමණ එකතු කරගන්නවා. ඊට පස්සේ මම සූදානම් වෙන්නේ පෝක් එක එකතු කරගන්න. ඊට මේ වගේ හොඳට කලවම් කරගන්න. දැන් මම සූදානම් වෙන්නේ මේක කුක් වෙන්න දෙන්න. අපි වහලා ඉවරලා හොඳට කුක් වෙන්න දෙනවා. මේ විදිහට කුක් වෙගෙන යනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මම ලෑස්ති වෙන්නේ මේකට සියඹලයක එකතු කරගන්න. ඊට
පස්සේ මම එකම වතුර මිලිලිටර 300ක් විතර ප්‍රමාණයක් කෝක් එක වහෙන්න මේ ගානට එකතු කරගන්න. දැන් ඔබට පේනවාදී කළු පැහැ තියෙනවා. ඒ කියන්නේ අපි අර ඔක්කොම බ්ලැක් කරි පවුඩර් එකෙන් සීසන් කරලා තියෙනවා. ඒ වගේම තෙල් එකටත් අපි දාලා ඒක පොඩ්ඩක් රොස්ට් කරගත්තා. අපි ෆ්‍රයි කරගත්තා ඔයිල් එකේ අපේ මිරිස් කුඩු සහ අමුතුන පහ. දැන් මම සූදානම් වෙනවා. දැන් මේක කුක් වෙලා තියෙන්නේ. දැන් සූදානම් වෙනවා මම මේකට කිරි එකතු කරගන්න. අපි මම කලින් පෙන්නපු කිරි එක. කැමති නම් කිරි දාන්නත් පුළුවන්, කිරි නොදා කරන්නත් පුළුවන්. හැබැයි කිරි එක දාපුවාම හොඳ රසයක් එනවා. මම දැක්කා කිරි දාපුවම බඩේ අමාරු හැදෙනවා කියලා එහෙම එකක්. මේකට නම් හරියටම කියන්න දන්නේ නැහැ. මොකද හැබැයි මට නම් මෙච්චර කාලයකට එහෙම වෙලා නැහැ. දැන් අපි ආයෙත් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අර කලින් තිබුණු කළු පාට නෑ මේ පෝක් එකේ. දැන් තියෙන්නේ තනිකර අර කිරි දැම්මට පස්සේ ඒ කිරි පාට නිසා දුඹුරු පාටක් ඇවිල්ලා. අපි දැන් මේකේ තියෙන ගොරක ටික අයින් කරගන්න ඕනේ නැත්නම් ඇඹුල් රස වැඩි වෙනවා. මේ විදිහට මම ගොරක ටික අයින් කරගන්නවා. දැන් මම සූදානම් වෙනවා මේක කරි එක බ්ලැක් ග්‍රේවි එක ගන්න සහ ඒකට මම මේක තික් කරගන්න. ඒකට මම යොදාගන්නේ මම කලින් පෙන්නපු මේ වගේ හාල් සහ පොල් කුඩු කරගත්ත එක. මේ මගේ මස් ප්‍රමාණයට මම මේ සැඳි 2.5ක් විතර යොදා ගන්නවා. හොඳ සුවඳක් එනවා හාල් සහ පොල් එක බෙදලා දැම්මට පස්සේ. රයිට් මේ තියෙන්නේ අපි හදපු බ්ලැක් පෝක් කරි එකේ ෆයිනල් අවුට්පුට් එක. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් හොඳට කළුවට තියෙනවා සහ මේ කෑලි කළුවට තියෙනවා මස් කෑල්ල ඇතුළට බ්ලැක් ග්‍රේවි එක උරාගෙන තියෙනවා එප්සෝබ් වෙලා තියෙනවා. ඒකෙන් ඒ කියන්නේ අපි සීසන් එකට දාගත්තේ බ්ලැක් කරි පවුඩර් එක නිසා කෑල්ල හොඳට කළුවට තියෙනවා. සමහර තැන්වල අපි දැකලා තියෙනවා බ්ලැක් පෝක් කරි එක ග්‍රේවි එක විතරක් කළුයි ඒ කෑල්ල කළු නෑ. මේක හරියටම මම හදලා තියෙන්නේ මේකේ කෑල්ලත් එක්කම කළු වෙන්න. ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කොහොමද මේකේ පෙනුම කියලා. ඒ වගේම මේකේ පෙනුම වගේ තමයි මේකේ හොඳ රසයක් තියෙනවා. ඒ වගේම ඉතින් පෝක් විතර නිකන් කන්න බෑනේ. මේ වගේ දෙයක් ඇඩ්නුත් කොහොමද? කොහොමද කම්බිනේෂන් එක? මේ වගේ මඤ්ඤොක්ක එක්ක බත් එක්ක ඕනම එකක් එක්ක පුළුවන් මේ බ්ලැක් පෝක් කරි එක ඔයගොල්ලන්ට සර්ව් කරන්න. එහෙනම් මස්සිනා එක්ක එකතු වෙලා හිටියට බොහොම ස්තුතියි. පෝක් ලවර්ස්ලා හැමෝටම කියනවා මස්සිනාව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් පෝක් රෙසිපිස් ටිකක් වගේම මස්සිනාගේ ට්‍රැවලින් එක එකතු වෙන්න පුළුවන්. ඉංග්ලන්ඩ් වල මම ට්‍රැවල් කරන්න දැන් පටන් ගන්නවා. තාම ඉක්විප්මන්ට් එහෙම ඕඩර් කරලා තියෙන්නේ. ඇවිල්ලා නැහැ. ආපු ගමන් මම පටන් ගන්නවා මගේ අලුත් ට්‍රැවලින් ව්ලොග්ස් ටිකක් වගේම ට්‍රැවලින් ඩොකියුමන්ටරි ටිකක්. එහෙනම් හැමෝටම බොහොම ස්තුතියි. මස්සිනා සබ්ස්ක්‍රයිබ් කරන්න. දිගටම රැඳී ඉන්න කියලා ඉල්ලා සිටිනවා. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝස් බලන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් හැමෝටම ජය වේවා.
Masina. Subscribe and keep in touch.